ආයුබෝවන් කියලා අපේ චැනල් එකට ඔයගොල්ලන්ව පිළිගන්නවා. අද අපි ඇවිල්ලා තියෙන්නේ අන්පැක් වීඩියෝ එකකට. අපි යමු වීඩියෝ එකට. හරි ගයිස්, එහෙනම් ඔයගොල්ලෝ දැන් වීඩියෝ එකට ආවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක අන්පැක් වෙන හැටි. දැන් දන්නවා ඔයගොල්ලෝ මේක ඇතුලේ තියෙන්නේ මොකද්ද කියලා. මේක ඇතුලේ තියෙන්නේ හියුමිඩිෆයර් එකක්. H09 කියන මොඩල් නම්බර් එකෙන් වයිට් කලර් එකෙන් තියෙන හියුමිඩිෆයර් එක තමා මං ඕඩර් කරේ. මේක මම ගත්තේ AliExpress එකෙන් රුපියල් 290කට කිව්වොත් ඔයගොල්ලෝ විශ්වාස කරනවද? හරි ගයිස්, අපි මේක මම චාර්ජරේ හොයන්න ගොඩක් වෙලා ගියා. ඊට පස්සේ තමයි දැනගත්තේ මේක ඇතුලේ මොනවා හරි තියෙනවා හෙල්ලෙනකොට චාර්ජරේ කියලා. හරි ගයිස්, මම මේක පොඩ්ඩක් ගලව ගත්තා. දන්නවනේ ඉතින් මං බඩුවක් ගෙනාවම හැමදේම ගලවලා බලනවා. මම මේක ගලවලා බලලම මේක ඇතුලේ තියෙන දේවල් සර්ච් කරලා බලලා ඊට පස්සේ තමයි මං දැනගත්තේ මේක ඇතුලේ තියෙන්නේ මේක කියලා. ඊට පස්සේ මේකෙන් වෙන්නේ මේක කියලා මම දැනගත්තේ. ඊට පස්සේ මම මේක ප්ලග් කරගන්න තමා කල්පනා කරේ. ඉතින් මම මේක ප්ලග් කරගත්තේ මෙන්න මේ විදිහට. ඉතින් මම මේක මෙන්න මේ විදිහට ප්ලග් කරගත්තාට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු දැන් අපේ ලයිටින්. හරි, මේකේ RGB colour වලින් තමයි ලයිට් එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ලයිට් ඔෆ් කරාට පස්සේ මේක මාරම ලුක් එකක් තියෙනවා. අපි මේක ක්ලෝස් අප් වීඩියෝ එක. Subscribe.